මේක පැද්දිලා ඕන මේකෙන් එළියට ගිහිල්ලා කෙලින්ම ජබුක් ගාලා වැටෙන්න පුළුවන් මේකට. නේද පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඔන්න අද අපි යන්නේ සිම්පල් රෙස්ටුරන්ට්. මේක තියෙන්නේ අකුරල. මෙතනින් තමයි අපි අකුරලට යන්න තියෙන්නේ. හදේනේ. ඔව් රෙස්ටුරන්ට් එකේ මුල් හරිය. Ocean waves. I don't wanna stay carrying this weight that will never go away. Are we falling deep or are we just pretending? Would you stay with me if the world was ending? අපි සිම්පල් රෙස්ටුරන්ට් එක. ඇත්තටම මේක තියෙන්නේ ගෝල් රෝඩ් එක. ගෝල් රෝඩ් එකේ අකුරල කියන හරිය. මන්න වැඩි පැත්ත දන්නේ මෙයානේ දන්නේ. ඔව්. ඇවිල්ලා අපි දැන් ඉන්නේ පොඩි බෝට්ටුවක වගේ එක. පොඩි නේ ටිකක් ලොකුයි. මෙතන අපි පෙන්නමු නේද මේ. අපි ඒක පෙන්නනවා ඔයාලට කොහොමද මෙතන තියෙන්නේ කියලා. අපි දැන් අතම ඕඩර් කරා. අපේ මොකද්ද මෙනු එක. මේක ගොඩක් ಜಾති තියෙනවා. ඔව් ඕඩර් කරේ කියන්නකො ඕඩර් කරේ. අපි ඕඩර් කරේ මැකරෝනි එකයි, චිකන් මැකරෝනි එකකුයි. ආය සෑන්ඩ්විච් ඕඩර් කරානේ. සෑන්ඩ්විච් ඇන් චිප්ස් වලින් අපි ඕඩර් කරා චිකන් සෑන්ඩ්විච් එකක්. ඊට පස්සේ අපි ෆුඩ් ජූස් වලින් පයිනැපල් ජූස් එක තමයි ඕඩර් කරේ. ඒකවල හැමදාම රයිස් ඇන් රයිස් එකේ කොත්තු. රයිස් එකේ කොත්තු කන කියලා කවුද මල්ලි කෙනෙක් කමෙන්ට් එකක් දාලා තිබ්බා. ඒක නිසා අපි වෙන જાති කවුල් වගේ ඉඳන් අපි මේ පොඩ්ඩක් වෙන જાති try කරා. හරි. අපි එතකොට එන මේකට තමයි ඇවිල්ලා තියෙන්නේ. සංකතර දෙන්නේ. මිර වෙලා වෙන්නේ. ඔව්. හරි අපි එහෙනම් අපි බලමු කොහොමද මේක රෙස්ටුරන්ට් එකේ වටපිටාව බලමු. කැම ගැනත් බලමු. Letting go, yeah, it isn't easy. Two hearts slowly breaking. Living the highs. අපි පොඩි ඔන්සිල්ලාවක් වගේ ඉන්නේ මේකේ තියෙන. මෙතන එහා පැත්තේ තියෙන කලපුව මේ තියෙන අර අපි කියපු මේ බෝට්ටුව වගේ එක. මේකේ තමයි මේවා දාලා මේ තියෙන්නේ. මේක පැද්දිලා ඕන මේකෙන් එළියට ගිහිල්ලා කෙලින්ම ජබුක් ගාලා වැටෙන්න පුළුවන් මේකට. නේද පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා ගාලු පාර, ගෝල් රෝඩ් එක. මේ පැත්තේ රේල් පාරක් තියෙනවා. මැද කලපුවක් වගේ එකක් තියෙනවා. ලස්සනයි. මේකේ බෝට්ටුව තව මැදට යන්න පුළුවන් නම් සුපිරියක් පුළුවන්. එහෙම නවත්තන්න බෑ. එහෙම බෑ මං හිතන්නේ. ඒකට මේක ෆික්ස් කරලා තියෙන්නේ අපි. අපි පොඩ්ඩක් කරලා ඉඳලා දැන් අපේ ලැසි එක ඇවිල්ලා තියෙන්නේ. පයිනැපල් ජූස් එක ඇවිල්ලා තියෙනවා. ගිහලා බලමු එහෙනම්. macaroni එකයි ඩොස් සෑන්ඩ්විචස් ඇවිල්ලා දිනන ඔක්කොම එනකන් අපි ඉතිරියට ගෙන දැන් තියෙන්නේ අපිට රස පාට තියෙනවා. හරි එහෙනම් අපි දාලා බලමු නේ.
පාටයි චීස් ගොඩාක් දාලා චිකන් මැකරොනි එකක් තමයි අපි ගත්තේ. ඇතුලේ චීස් එහෙම ගොඩාක් තියෙනවා. රසයි. අපි කාපු හොඳම චීස් රැස්ටවලින් එකක්. නැද්ද? चिकन मटा होना है चिकन කපලා ඊ අකුර ගහලා තියෙනවා. ඊ කියලා ගහනවා. ඔව්. ඉස්සරදී 3 කියලා. එහෙමද? දැන් මේ ගහලා තියෙන්නේ මම දන්නේ. ඔව්. ඉකොනොමික් ක්ලාස් කියන කියන්නේ. කොහොමද මේ 3 වෙනි පන්ති කියලා අවුල් වලින් ඉඳලා දානවා. මට මතකයි ඉස්සරහ කියනවා. ඊ අකුර දෙන්නේ නැහැ මම. ළඟදී තමයි ඊ අකුර ගන්න බඩ. Same way, what is this class? Economic class in the third class वाली आवल ඇත්තටම මෙහෙම දන්නේ නැහැ නේ. මම කරන්න පුළුවන්. මම නිකන් නැති වගේ නේද? කන්න. මම තුනන කමන්නේ කන්න. පාරුන් හත්න්නේ. ඔව් මෙතන ඇවිල්ලා මීහන ඇවිල්ලා රෑම කන්න පුළුවන්. මෙතන ගඟක් මැද ඉඳලා ගඟක් නෙමෙයි. කලපුවක් මැද ඉඳගෙන පොත් තියනවා වාහන යනවා. ඔක්කො ඉන්නවා දීපාව ඉන්නවා. සිස්ටම් එක ගොඩක් දාලා තියෙනවා. मतलब मैं ऐसी वाली साधन में खाना खाता ही ऐसी वाली ने बड़े बिना सैंडविच क्या हुआ चिप्स क्या हुआ ये सब बस कहीं ना कि कभी शुरू ना खाना मुझे खान की अपने बाला बिल लेकर आवा बिल එක ඇවිල්ලා තියෙන්නේ ගාන 1760ක් වෙනවා. ඔන්න අපි එතනින් එහා පැත්තෙම තියෙන මුහුදු වෙරළට ආවා. ලස්සනයි මෙතන බෝට්ටු ගොඩක් තියෙනවා. කට්ටිය යන්න තමයි යන්නේ. මම හිතන්නේ ලෑස්ති වෙනවා මාළු අල්ලන්න යන්න. Living the highs and lows, I'm keeping busy. Don't know if we're worth saving. Are we meant to be or are we second guessing? Would you stay with